ප්‍රශ්න ගණනක් අප දුටු සිහිනේ සැබෑ කරන්නට මිනිසෙක් නෙනවා සුවහස් හදවත් ගැහෙන ආරාවේ අසා සිටින්නට මිනිසෙක් නෙනවා උතුරේ දකුණේ සදිසාවේ හදේ පැතුමනේ මිනිසාවේ කැලණියේ MPP යූත් එකේ ඉන්න අපේ තරුණ තරුණියෝ සාහුන් එක හිතවාදීන් තීන්දුව කරා මේ ජයග්‍රහණී සමරා ගැනීම සමරීම වෙනුවෙන් මේක සමරන්න ඕනේ මේක තව තව සංකේතමත් කරගන්න ඕනේ ඒ වෙනුවෙන් අර රතින් අපු පුරලා ඊට පස්සේ කිරිපත් උයලා එවැනි කරනවා වෙනුවට විශේෂයෙන්ම අපේ රටට ඔක්සිජන් දෙන අපේ රටට සෙවන සපයන යම් ක්‍රියාමාර්ග ප්‍රමාණයක් තෝරගන්න ඕනේ කියලා ඒක නිසා අද කැලණියේ ඉන්න තරුණ තරුණිය එකතු වෙලා විශේෂයෙන්ම ආදරයත් සමග මේ රටේ තරුණ පරම්පරාවට පැලයක් දෙන්න වැඩ කටයුතු ටික සූදානම් කරලා තියෙනවා මේක නිකම්ම නිකම් පැලයක් නෙමෙයි මේක තමයි අපේ රටේ පුනරුදයේ පැලය මේක තමයි අපේ රටේ නව නිදහස් සටනේ පැලය ඒ නිසා ඒකට අපේ රටේ තරුණ පරම්පරාව ආදර්ශය දෙමින් ඉන්නවා ඒක නිසා විශේෂම අපිට සතුටුයි විශේෂම අපේ රටේ නව තරුණ පරම්පරාව අපේ රට වෙනස් කරන්න ඕනේ කියලා සංකේත මිට අවුරුද්දේකට පෙර දුන්නා දැන් අපි කලින් දේශපාලන පක්ෂවල නායකවත් වුණාම මේ වගේ දෙයක් කරනවා සමහර අය දකලා නැහැ ඉතින් අපි හිතුවා අපි වෙනස් විදිහට දැන් අපි එන මහන්සියෙන් හැතරම එන්න හැයි කියලා හිතපු නායකයෙක්ව පත් කරගත්තේ ඉතින් ඒකෙදි අපි අපෙන්ම වෙනස පටන් ගන්නවා මේක රතිඤ්ඤ ගහලා පොරවට පාර මැද තියාගෙන කිරිපත් වුයලා ඒව නැතුව දැන් ගහක් දුන්නාම හැල කරගෙන ඒකේ ඒ මනුස්සයාට පළවෙනි ගෙඩියේ ඉඳලා මෙයාට ඒක මතක තියෙනවා අපි මහන්සිලා අපේ රට පාලකයාට ඇත්තරම වෙනස් කරගන්න බැහැ අපි ඔක්කොම එකතු වුණොත් මේක අනිවාර්යෙන් කරන්න පුළුවන් මම ඕගොල්ලන්ගෙන ඉල්ලනවා ඉතින් අපි දෙක එකතු වෙන්න පාර්ලිමේන්තුව සුද්ධ කළා අපි හොඳ නායකයෙක් ටිකක් පාර්ලිමේන්තුවට පත් කරමු ජය වේවා